සමාගමක් තිබ්බා ඇල්ෆා රොමේ කියලා. කාර් නිෂ්පාදන ආයතනයක්. මේකේ වැඩ කරා මිනිස්සෙක්, මෙයා ටෙස්ට් ඩ්‍රයිවර් කෙනෙක් විදිහට තමයි වැඩ කරේ. හැබැයි මෙයා මේ උත්පාදන සමාගමත් එක්ක පොඩි ප්‍රශ්නයක් දාගෙන මෙයා මේ ආයතනයෙන් අයින් වෙනවා. අයින් වෙලා මෙයාගේම නිෂ්පාදන ව්‍යාපාරයක් ආරම්භ කරනවා. මෙයාගේ නම තමයි එන්සෝ ෆෙරාරි. ඒතර ඔයාට නමෙන්ම මතක් වෙනවා කවුරු ගැනද මම මේ කියන්නේ. අපි කවුරුත් කතා කරන ආස කරන වාහනයක් ෆෙරාරි. ෆෙරාරි නිර්මාණය වෙන්නේ ආයතනයක සේවකයෙක් විදිහට ඉඳලා. පස්සේ කාලෙක ඉතාලියෙම ට්‍රැක්ටර් හදන මිනිස්සෙක් හිටියා. මේ ට්‍රැක්ටර් හදන මිනිස්සයා ගාව ෆෙරාරි කාර් එකක් තිබුණා. මෙයා දවසක් එන්සෝ ෆෙරාරිට මේ ට්‍රැක්ටර් හදන මිනිස්සයා ඇවිල්ලා කියනවා මේ ඔයාගේ කාර් එකේ ක්ලච් එකේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා, මට ඒකට විසඳුමක් දෙන්න. මේකට එන්සෝ ෆෙරාරි දෙන උත්තරය තමයි ඔයා ගිහින් ඔයාගේ ට්‍රැක්ටරේ හදාගන්න. මං රේසින් කාර් හදන විදිය ගැන බලාගන්න. මේකට අභියෝගයක් විදිහට ඔය ට්‍රැක්ටර් හදන මනුස්සයා හදනවා කාර් එකක්. මේ ට්‍රැක්ටර් හදන මනුස්සයාගේ නම තමයි ෆෙරුචියෝ ලැම්බෝගිනි. අපි කවුරුත් දන්න, අපි ආස කරන, ආදරය කරන වාහනයක් තමයි ලැම්බෝගිනි. ලැම්බෝගිනි නිර්මාණය වෙන්නේ ෆෙරාරිත් එක්ක තිබ්බ තරගෙට, තරගේ ප්‍රතිවිපාකයක් විදිහට. පස්සේ කාලෙක මේ ලැම්බෝගිනි ආයතනයේ වැඩ කරනවා සේවකයෙක්. මේ සේවකයා යෝජනාවක් ගේනවා මේ ලැම්බෝගිනිට, අපි හදමු කාර් එකක් කාබන් ෆයිබර් වල. සැහැල්ලු, ශක්තිමත්, පිරිවැය අඩු කාර් එකක්. හැබැයි මේ යෝජනාව ලැම්බෝගිනි ප්‍රතික්ෂේප කරනවා. ඒ ප්‍රතික්ෂේප කිරීම නිසා මේ මනුස්සයා පටන් ගන්නවා එයාගේම නිෂ්පාදන ආයතනය. මේ මනුස්සයාගේ නම තමයි හොරසියෝ පගානි. ඔයාලා හැමෝම දන්න පගානි කියන කාර් එක නිෂ්පාදනය කරන්න පටන් ගත්තේ මෙන්න මේ හොරසියෝ පගානි. මෙයා නිෂ්පාදනය කරනවා වේගවත් සුපර් කාර් එකක් කාබන් ෆයිබර් වලින් විතරක් හදන. දවසක් මේ පගානිට කතා කරනවා මිනිස්සෙක්. මෙයා කතා කරලා කියනවා මට පුළුවන් හදන්න කාර් එකක් ලෝකේ තියෙන ස්පීඩ් රෙකෝඩ්ස් ටික බ්‍රේක් කරන්න පුළුවන් වෙන. මේ යෝජනාවත් හොරසියෝ පගානි රිජෙක්ට් කරනවා. ඒකට අපිට වෙලාවක් නෑ කියලා තමයි පගානි කියන්නේ. ඒ ප්‍රතික්ෂේප වීමේ ප්‍රතිඵලයක් විදිහට ඒ කතා කරපු කෙනා පටන් ගන්න අලුත් නිෂ්පාදන ආයතනයක් කාර් හදන්න. මෙයාගේ නම තමයි ජෝන් හෙනසි. අපි කවුරුත් දන්න හෙනසි කියන කාර් එක නිෂ්පාදනය වෙන්නේ මෙන්න මේ රිජෙක්ෂන් එකත් එක්ක. කාරණේ තමයි ඔයාට කවුරු හරි කෙනෙක් කිව්වොත් බෑ කියලා, හොඳයි. ඔයාට කවුරු හරි කෙනෙක් කිව්වොත් එහෙම ඒක ඔයාට කරන්න බෑ කියලා, ඒක තවත් හොඳයි. එතකොට ඔයාට අදහසක් ගන්න පුළුවන්. ඔයාට බෑ එයත් එක්ක ඔය වැඩේ කරන්න. ඒතර ඔයාට පුළුවන් ඔයාගේ ගමන අලුතෙන් පටන් ගන්න.